මේකේ යූසර්ස් මේක ගේමින් වලට හදපු PC එකක්. හැබැයි අපි ළඟට එද්දි නම් මේක ගේම් ගහනවා තියා හිතන්නවත් බෑ. මේ විදිහට තමා PC එක අප්ග්‍රේඩ් උනේ. අපි බලමු කොහොමද මේ අප්ග්‍රේඩ් වෙච්ච කතාව කියලා. මේක අපි ළඟට එද්දි තනිකර මේ විදිහට දූවිලි වලින් නෑවිලා තිබ්බේ. ඒ වගේම ගේම් ගහද්දි ටෙම්පරේචර් එක ඕව ගිහිල්ලා PC එක ස්ටොප් වෙනවා. මේ වගේ ප්‍රශ්නයක් තමයි තිබ්බේ. කස්ටමර්ට අවශ්‍ය වුණා මේකේ පාර්ට්ස් ටික අනවශ්‍ය පාර්ට්ස් ටික අයින් කරලා යාට තව පර්ෆෝමන්ස් වැඩි වෙන විදිහට PC එක අප්ග්‍රේඩ් කරගන්න. ඔයාලට පේනවනේ මේකේ තිබ්බ දූවිලි. මෙතනදී අපි රෙකමන්ඩ් කරා කේසින් එකයි ලික්විඩ් කූලර් එකයි. පරණ PC එකේ කෑලි මේ විදිහට ගලවලා එකින් එක අපිට සුද්ධ කරගන්න ඕන. සුද්ධ කරලා මේ විදිහට PC එකේ පාර්ට්ස් ටික ක්ලීන් කරලා තමයි PC අප්ග්‍රේඩ් කරගත්තේ. PC එකක් ඇසෙම්බල් කරන වගේ නෙමේ අප්ග්‍රේඩ් කරද්දි ටිකක් අමාරුයි වැඩි. ඔයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඔයාලගේ පරණ PC එකත් අප්ග්‍රේඩ් කරගන්නව නම් මේ වීඩියෝ එක බලලා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යෙන් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා යන්නත් අමතක කරන්න එපා. රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක ඔයාලට හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් වෙයි PC අප්ග්‍රේඩ් එක ගැන. අවසානයේ ඔයාලට හිතා ගන්න බැරි PC එකක් මෙතනින් අප්ග්‍රේඩ් වෙනවා.